අද විඩියෙන් කතා කරන්න යන්නේ ප්‍රමිය ප්‍රෝ සොෆ්ටය එක තියෙන ටූල්ස් වලින් මොනවද වෙන්න කියන ගැන. ඉති මේ වීඩියෝ එකෙදි මම මේ හැම ටූල් එකම ඉන්න එක්ස්පලේන් කරනවාලට මේ වගේ මොනවද වෙන්න කියන ගැන. ඉතින් මේ විඩියෝ කිවර වෙදිවට හොඳ අවබෝධයක් ඇවි මේ ටූල්ස් වලින් මොනවද වෙන්න කියන එක ගැන. විඩියෝන කලින් මතක් කරන්න ඔයා තාම ඩිස්කෝට් සර්වර ජොයින් නැත්තම් අනිවාර්යෙන් ජොයින් වෙන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඒ වගේම මීට කලින් අප්ලෝඩ් කරපු වීඩියෝ එක බලුවේ නැත්නම් ඒකත් ඔයාලට පුළුවන් ගිහිල්ලා බලන්න. මම ඒකෙත් ලින්ක් එක දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. හරි ඉතින් ප්‍රමිය සොෆ්ට් එක මම විතර ඕපන් කරගත්ත ප්‍රමිය ප්‍රෝ සොෆ්ට් එක කලින් කිව්වාගේ මම යූස් කරන ප්‍රමිය ප්‍රෝ 2020 කියන version එක. ඒ වගේම අපේ පළවෙනි එපිසෝඩ් එකේ අපි නවත්තපු තැන ඉඳන් මේ ප්‍රොජෙක්ට් ෆයිල් එක මේ විදිහට මම මේ විදිහට ඕපන් කරගෙන තියෙනවා. හරි ඉතින් පළවෙනි ටූල් එක විදිහට තියෙන්නේ අපේ හැමෝම දන්න සිලෙක්ෂන් ටූල් එක. මේ ටූල් එක යූස් කරලා පුළුවන් ඔයාගේ ටයිම්ලයින් එකේ තියෙන ඕනම ක්ලිප් එකක් මේ විදිහට සිලෙක්ට් කරන්න. ඉතින් ඒක හැමෝම දන්න ටූල් එක. ඒකේ ලොකු එක්ස්ප්ලেইন එකක් කරන්න දෙයක් නැහැ. දෙවෙනි ටූල් එකට යමු. දෙවෙනි ටූල් එක තමයි track select forward කියන ටූල් එක. ඉතින් මේ ටූල් එක ගොඩක් ප්‍රසිද්ධ ටූල් එකක්. මේ ටූල් එක යූස් කරලා ඔයාලට පුළුවන්කම තියෙන ඔයා සිලෙක්ට් කරන තැන ඉඳන් ඉස්සරහට තියෙන හැම ක්ලිප් එකක්ම සිලෙක්ට් කරන්න. උදාහරණයක් විදිහට මම ඔයාලට පෙන්නන්න. දැන් මම මෙතන ඉඳන් ඉස්සරහට තියෙන ක්ලිප් එක මට ඕන නම් මෙතන සිලෙක්ට් කරගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඒකේ තියෙන ඉස්සරහා ක්ලිප්ස් ටිකක් සිලෙක්ට් වුණා. මෙතනදී ඔයාලට ඕන නම් මේ එක ලේයර් එක අපි හිතමු මේ වීඩියෝ එක ගන්න. මට ඕන මෙන්න මේ නිල් පාටට කලර්ඩ් වෙලා තියෙන ලේයර් එක විතරක් සිලෙක්ට් කරන්න. ඉතින් ඒ වගේ වෙලාවකට මට පුළුවන් මෙතන shift එකක් press කරගෙන මෙන්න මේ විදිහට ක්ලික් කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඊතල දෙක තියෙන එක ඊතලයකට චේන්ජ් වෙනවා. ඒ වගේම මේ අදාළ ලේයර් එකේ තියෙන වීඩියෝ ටික විතරක් මෙන්න මේ විදිහට සිලෙක්ට් වෙනවා. ඕක තමයි track select forward කියන ටූල් එකකින් වෙන්නේ. ඉතින් ඔයා මේ track select forward කියන ටූල් එක උඩ mouse button එක left mouse button එක ක්ලික් කරගෙන මේ දිහාම ඔයාලට බලා ගන්න පුළුවන් තව ටූල් එකක් appear වෙනවා. මේකේ නම තමයි track select backward කියන ටූල් එක. මේකේ වෙන්නේ track select forward කියන ටූල් එකේම වෙන දේ අනිත් පැත්තට. ඒ කියන්නේ track select forward එකේ වෙන්නේ අපි සිලෙක්ට් කරන තැන ඉඳන් ඉස්සරහට තියෙන ක්ලිප් ටික සිලෙක්ට් කරනවා. මේකේ වෙන්නේ කියන්නේ අනිත් පැත්ත අපි සිලෙක්ට් කරන තැන ඉඳන් පිටිපස්සට තියෙන ක්ලිප් හැම එකම මෙන්න මේ විදිහට සිලෙක්ට් වෙනවා. මේකෙත් කලින් කියපු ට්‍රික් එක ඔයාලට කරන්න පුළුවන් shift එකක් press කරගෙන මේ විදිහට ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ ලේයර් එකේ තියෙන වීඩියෝ ක්ලිප්ස් ටික විතරක් මෙන්න මේ විදිහට සිලෙක්ට් වුණා. ඉතින් මේ කියන ටූල්ස් දෙකෙන් ওই ටික තමයි වෙන්නේ. ගොඩක් යූස්ෆුල් ටූල් එකක් මේක track select forward කියන ටූල් එක. විශේෂයෙන්ම ඔයා සාමාන්‍යයෙන් ටිකක් ලොකු එඩිට් එකක් එහෙම කරනවා නම්. හරි ඊළඟට අපි යනවා ripple edit tool එකට. ඊළඟට අපි යනවා ripple edit tool එකට. ripple edit tool එකෙන් සරලවම වෙන්නේ ඔයා normally clip එකක් length එක අඩු කරද්දී උදාහරණයක් විදිහට මම එක පෙන්නන්නම්. දැන් normally මම clip එකක මේ විදිහට string කරද්දී එහෙම නැත්නම් length එක අඩු කරද්දී ඔයාලට බලා ගන්න පුළුවන් එතන මැද හිඩසක් ඇති වෙනවා. මට සිද්ධ වෙනවා නැවතත් මේ හිඩස delete press කරලා delete කරන්න. හැබැයි ඔයා මේ ripple edit tool එක use කරොත් වෙන්නේ අර active වෙන හිඩස Premiere එක විසින් automatically adjust කරලා අනිත් clip ටික adjust කරලා ඒ හිඩස නැති කරන. උදාහරණයක් විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මම මේ විදිහට clip එක string කරද්දි වගේම clip එක මේ විදිහට expand කරද්දි අර active වෙන හිඩස මේක automatically නැති වෙලා යනවා. ඉතින් එතකොට අපිට අර තව step එකක් විදිහට delete කරන්න අවශ්‍යතාවයක් නැහැ. automatically ප්‍රමිය එක විසින්ම ඒ වැඩේ කරන නිසා. ඉතින් ඔක තමයි ripple edit tool එක. ඊළඟට අපි යනවා rolling edit tool එකට. rolling edit tool එකේ වෙන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් මම මේක කළම් පෙන්නන්නම්. අපි හිතමු මට මේ clip එක මේ විදිහට expand කරන්න ඕන මේ හරියට විතර එනකම්. ඉතින් මට පුළුවන් මේ rolling edit tool එක use කරලා මෙන්න මේ විදිහට තම පහසුවෙන් මේක expand කරන්න. expand කරද්දී automatically ඊට ඉස්සරහා තියෙන clip එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට shrink වුණා. ඉතින් මේක තමයි ප්‍රධාන වශයෙන් මේ ටූල් එකකින් වෙන්නේ. ඔයා එකක් expand කරද්දී අනිත් එක ඒ ගැලපෙන විදිහට මේ විදිහට shrink වෙන එක. ඒ වගේම ඔයාලට in and out points බලා ගන්න පුළුවන් උඩ preview monitor එකේ මෙන්න මේ program monitor එකේ. ඉතින් ඔන්න ඔය විදිහට. ඉතින් ඔක තමයි ප්‍රධාන වශයෙන් මේ ටූල් එකෙන් වෙන්නේ. ඊළඟට අපි යනවා rate stretch tool එකට. මේක ඇත්තටම ගොඩක් interesting tool එකක්. මොකද මේ tool එක use කරලා ඔයාලට පුළුවන් ඕනම වීඩියෝ clip එකක speed එක වැඩි කරන්න වගේම speed එක අඩු කරන්න. එතින් ඔයාලට සාමාන්‍යයෙන් ස්පීඩ් එක වැඩි කරන්න ඕන නම් ඔයාලට පුළුවන් මේ විදිහට යදාල ක්ලිප් එකේ length එක වැඩි කරන්න. උදාහරණයක් විදිහට මම ඔයාලට පෙන්නන්නම්. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් length එක වැඩි කරාම ඒ වීඩියෝ එක මේ විදිහට slow වෙනවා. ඒ වගේම ඔයාලට වීඩියෝ එක ස්පීඩ් කරන්න ඕන නම් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එකේ length එක මෙන්න මේ විදිහට අඩු කරන්න. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ක්ලිප් එකේ ස්පීඩ් එක වැඩි වෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන් මේ රේට් ස්ට්‍රෙච් ටූල් එකෙන් වෙන්නේ ඕක. ඉතින් ඔය ටික තමයි ප්‍රධාන වශයෙන් මේ ටූල් සෙට් එකෙන් කරගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට අපි යනවා රේසර් ටූල් එකට. මේක නම් ගොඩක්ම ප්‍රසිද්ධ ටූල් එකක්. ඉතින් normally ඔයාලට මේකෙන් මෙන්න මේ විදිහට cuts දාගන්න තමයි පුළුවන් මේ රේසර් ටූල් එක use කරලා. ගොඩක් useful ටූල් එකක්.
ඊළඟට අපි යනවා ස්ලිප් ටූල් එකට. ඉතින් මේක වෙන දේ ගැන කියන්න කලින් මම ටක් ගාලා මේ ටික අන්ඩෝ කරගන්නම් මේ විදිහට. ඊළඟට අපි යනවා ස්ලිප් ටූල් එකට. ස්ලිප් ටූල් එකෙන් වෙන්නේ සරලවම වීඩියෝ එකේ in and out points change වෙන එක. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලට in and out points change කරන්න ඕන වීඩියෝ එකේ උඩට මේ විදිහට ස්ලිප් ටූල් එක සිලෙක්ට් කරලා මවුස් කර්සර් එක අරන් ගිහලා මේ විදිහට ඩ්‍රැග් කරන ඩ්‍රැග් කරද්දී ඔයාලට පේනවා ඒ අදාළ ක්ලිප් එකේ in and out points මේ විදිහට change වෙනවා. ඉතින් මෙතන තියෙන ස්පෙෂල් දේ තමයි මේ විදිහට in and out point change වෙද්දී ඔයාලට බලා ගන්න පුළුවන් මේ ටයිම්ලයින් එකේ කිසිදු වෙනසක් සිදු වෙන්නේ නැහැ. normally මේ වීඩියෝ ක්ලිප් එක ඇතුළෙන් තමයි මෙන්න මේ විදිහට in and out point change වෙන්නේ. ගොඩක්ම යස්ෆුල් ටූල් ඇත්තම මේ ස්ලිප් ටූල් එක කියන්නේ. ඉතින් ඔයා normally regularly video upload edit කරන කෙනෙක් නම් ඔයාට මේ ටූල් එක ගොඩක් වැදගත් වේවි. ඒ ටූල් කැටගරි එකේ අර තේම තියෙන ස්ලයිඩ් ටූල් එක. ස්ලයිඩ් ටූල් එකෙන් වෙන්නේ normally ඔයාට මේ ක්ලිප් එක රීපොසිෂන් කරන්න ඕන නම් ඔයාට පුළුවන් මේ ස්ලයිඩ් ටූල් එක යූස් කරන්න. ඉතින් එතනදී ඔයාට පුළුවන් ඔයාට අදාළ ක්ලිප් එක මේ විදිහට ඩ්‍රැග් කරන්න. ඩ්‍රැග් කරද්දී ඔයාට බලා ගන්න පුළුවන් මේ ක්ලිප් එක ඩ්‍රැග් වෙද්දී ඊට දෙපැත්තේ තියෙන ක්ලිප් වල ඩුරේෂන්ස් ඔටෝ ඇඩ්ජස්ට් වෙනවා. උදාහරණයක් විදිහට මම මේ අදාළ ක්ලිප් එක මේ හරියට විතර අරන් පෙන්නන්නම් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේකේ ඩුරේෂන් එක අඩු වුණා. ඒ වගේම මේකේ ඩුරේෂන් එක වැඩි වුණා. ඉතින් ඔන්න ඔක තමයි ප්‍රධාන වශයෙන් මේ ස්ලයිඩ් ටූල් එකෙන් වෙන්නේ. ඒ කියන්නේ ඔයා අදාළ ක්ලිප් එකක් විදිහට ස්ලයිඩ් කරද්දී ඊට අදාළව දෙපැත්තේ තියෙන ක්ලිප්ස් වල ඩුරේෂන් එක මේ විදිහට චේන්ජ් වෙනවා. ඊළඟට අපි යනවා පෙන් ටූල් එකට. ගොඩක්ම අය දන්නවා ඉතින් පෙන් ටූල් එකෙන් මොකද්ද වෙන්නේ කියන එක ගැන. ඉතින් ඔයාලට පුළුවන් පෙන් ටූල් එකෙන් මාස්ක් එකක් දාන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් පෙන් ටූල් එකේ ෂේප්ස් අඳින්න. ඔය විදිහ ගොඩක් දේවල් පෙන් ටූල් එකෙන් කරන්න පුළුවන්. ඊළඟට යනවා රෙක්ටැන්ගල් ටූල් එක. රෙක්ටැන්ගල් ටූල් එකෙන් සරලව වෙන්නේ මේ විදිහට ඔයාලට පුළුවන් රෙක්ටැන්ගල් ෂේප්ස් අඳින්න. ඒ යටතේම තියෙන ඊළඟ ටූල් එක තමයි ඉලිප්ස් ටූල් එක. ඉලිප්ස් ටූල් එකනුත් ඒකෙම තමයි වෙන්නේ ෂේප්ස් අඳින්න පුළුවන්. ඒ වගේම ඉලිප්ස් හැඩේ මාස්ක් ඔයාට පුළුවන් මේ අදාළ ටූල් එක යූස් කරලා දාන්න. මම මේ ග්‍රැෆික් ලේයර් එක ඩිලීට් කරගන්නම් දැනට. ඊළඟට අපි යනවා හෑන්ඩ් ටූල් එකට. හෑන්ඩ් ටූල් එකෙන් සරලව වෙන්නේ ටයිම්ලයින් එක මූව් වෙන එක. මේ විදිහට ඔයාලට හෑන්ඩ් ටූල් එක යූස් කරලා ටයිම්ලයින් එක මූව් කරන්න. ඉතින් මේක මම දකින්නේ යූස්ලස්ම ටූල් එකක්. මොකද අපිට මේ වැඩේ තම පහසුවෙන් කරගන්න පුළුවන් මවුස් ස්ක්‍රෝල් වීල් එක මේ කරකවල ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඒකට වෙනම ටූල් එකකට චේන්ජ් වෙන එක තේරුමක් නැහැ. ඉතින් කොහොමවත් හෑන්ඩ් ටූල් එකෙන් ඔය වැඩේ තමයි කරගන්න පුළුවන්. ඊළඟට තියෙන zoom ටූල් එක. zoom ටූල් එකෙන් ඔයාලට පුළුවන් ටයිම්ලයින් එක zoom කරන්න. ඒ වගේම මේකත් එච්චර වැදගත් ටූල් එකක් නෙවෙයි. මොකද අපිට මේ වැඩේම කරගන්න පුළුවන් ඕල්ට් එකයි මවුස් ස්ක්‍රෝල් වීල් එකයි කරකවල. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට zoom in සහ zoom out වෙනවා. ඒ අදාළ මේ ටූල් එකෙන් වෙන වැඩේම. ඊළඟට යනවා ටෙක්ස්ට් ටූල් එකට. ටෙක්ස්ට් ටූල් එකෙන් normally ටෙක්ස්ට් එකක් දාගන්න පුළුවන් ඔයාලට. ඒ යටතේම තියෙන තව එකක් vertical type tool කියලා. මේකෙන් ඔයාලට පුළුවන් ටෙක්ස්ට් එකක් vertically මෙන්න මේ විදිහට ටයිප් කරන්න. ඉතින් ඔන්න ওই ටික තමයි ප්‍රධාන වශයෙන් Premiere tool box එකේ වඩ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතනවා කියලා දීපුවා හැමදාම තේරෙන්නේ නැති කියලා. ඉතින් මොකක් හරි තේරෙන්නේ දෙයක් තියෙනවා අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මට මොනවා හරි මගේ අරුණම් මෙතනදී කියපු දේවල් ඒ වගේම මගේ අතින් මොකක් හරි වැරද්දක් වුණා නම් කියපුවයි ඔයාලට පුළුවන් එකක් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම එහෙම වුණොත් ඒ වැරද්ද අනිවාර්යෙන් හදන්නම් ඊළඟ වීඩියෝස් වලදී. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝට ලයික් එකක් දාන්න. ඒ වගේම යාළුවන්ටත් ෂෙයා කරන්න. මොකද එතකොට ඒගොල්ලන්ටත් මේ දැනුම ලබා ගන්න පුළුවන් වෙන නිසා. ඒ වගේම අනිවාර්යෙන් channel එකට subscribe කරන්න. එහෙම වුණොත් තමයි ඔයාලට මේ විදිහේ වීඩියෝස් දිගටම බලන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ඉතින් මේ විදිහට තවත් අලුත් වීඩියෝස් ළඟදීම හමු වෙමු.